ඔයගොල්ලෝ හැමෝම ජානකීස් කිචන් YouTube channel එකට ආදරෙන් පිළිගන්නවා. නත්තලුත් ළඟ ළඟම එන හින්දා මට හිතුණා ඔයගොල්ලන්ට නත්තලට හරියන විදිහට පරෝගි හදන හැටි කියා දෙන්න. ඊට ඉස්සෙල්ලා පුංචි මතක් කිරීමක් කරන්න ඕනේ. ඔයගොල්ලෝ තාමත් මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඒ වගේම like එකක් දාන්න, comment එකක් දෙන්න, share කරන්න අමතක කරන්න එපා. ඒ වගේම subscribe button එක ළඟ තියෙන පුංචි bell icon එක click කරන්න මගේ අලුත්ම වීඩියෝ බලා ගන්න. අපි එන රසට නත්තලට හරියන විදිහට පරෝගි හදන්නේ කොහොමද කියලා බලමු. පරෝගි හදන්න පාන් පිටි, plain yogurt, baking powder, බිත්තරයක්, ලුණු අරගෙන තියෙන filling එකට අලගෙඩියක් තම්බලා මෑෂ් කරලා අරගෙන තියෙනවා. ලුණු අරගෙන තියෙනවා. ලුණු ගම්මිරි සරන් තියෙනවා. බටර් අරගෙන තියෙන අවශ්‍ය ප්‍රමාණයන් description box එකේ දාලා තියෙනවා. බිත්තරය භාජනයකට එකතු කරන්න. මේ විදිහට බීට් කරන්න. plain yogurt ටික එකතු කරන්න. ඔයගොල්ලන්ට මෙතෙන්දි මීකිරි අරගන්නත් පුළුවන්. යෝගට්ුයි බිත්තරේ හොඳට මිශ්‍ර කරන්න. ලුණු එකතු කරන්න. baking powder එකතු කරන්න. හොඳින් මිශ්‍ර කරන්න. පාන් පිටි ටික එකතු කරලා හොඳින් මිශ්‍ර කරන්න. අත හොඳට හොදන්න. අතින් මිශ්‍ර කරන්න. පිටි ටික මේ වගේ අතින් මිශ්‍ර කරන්න. ඔක්කොම එකට එකතු වෙලා බෝලයක් වගේ වෙනකල්. මෙන්න මේ වගේ ඝන පිටි මෝලියක් තමයි මිශ්‍ර කරපුවාම තියෙන්න ඕනේ. ඔයගොල්ලන්ට දියර ගතිය වගේ තියෙනවනේ මේ වගේ ඝනටම එන්නේ නැත්නම් තව පාන් පිටි මේස හැන්දක් දෙකක් විතර එකතු කරන්න. පිටි මෝලිය මේ විදිහට වහලා තියන්න. අපි ලුණු ටික කැරමලයිස් කරගෙන එන්නේ යමු. ලුණු ටික කැරමලයිස් කරන්න බටර් ටික මේ විදිහට රත් වෙන්න තියන්න. බටර් ටික මේ වගේ රත් වෙනකොට ලුණු ටික එකතු කරන්න. මේ විදිහට මිශ්‍ර කරන්න. ඔයගොල්ලන්ට පේනව නේද මේ ලුණු එක දැන් ටිකක් කැරමල් කලර් එකට වගේ ඇවිල්ලා තියෙනවා. අන්න ඒ වගේ වෙලාවෙදි ලිප ඕෆ් කරන්න. කැරමලයිස් කරපු ලුණු එකට තම්බලා හොඳට පොඩි කරපු අල ටික එකතු කරන්න. ඒ වගේම ගම්මිරිසුත් ලුණුත් එකතු කරන්න. හොඳින් මිශ්‍ර කරන්න. ලුණු බලන්න ලුණු මදි නම් තව ලුණු ටිකක් එකතු කරන්න. ඒ වගේම සැර මදි නම් තව ගම්මිරිස් කුඩු ටිකකුත් එකතු කරන්න. මට ලුණු මදි වගේ මම තව ලුණු තේ හැඳි කාලක් විතර එකතු කරනවා. කටින් බෝඩ් එකට මේ වගේ පිටි ටිකක් ඉහන්න. මම මේ පිරෝගි මිශ්‍රණය දෙකට
වෙන් කරලා ඉවරලා ඉස්සෙල්ලා කොටසකින් හදලා ඊට පස්සේ අනිත් ටික තුනී කරනවා. මේ විදිහට දෙපැත්ත හරවලා හොඳට තුනී කරන්න. මෙන්න මේ වගේ අඟල් 8න් එකක් විතර වගේ ඝනකමට එන්න තුනී කරන්න. මම මෙතන කුකී කටර් එකක් අරගෙන තියෙනවා මේ වගේ. ඕගොල්ලෝ එහෙම නැත්නම් බෝතලයක පියනක් හරි කුකී කටර් එකක් හරි අරගෙන මෙන්න මේ වගේ රවුම් වෙන් කරගන්න. මේ වගේ කපලා ඉතුරු වෙන ටික ආපහු මේ රෝල් කරලා අරගන්න පුළුවන් අපිට. ෆිලිං එකකින් හැන්දක් මේ විදිහට තියලා ඉවරලා මෙන්න මේ වගේ දෙපැත්තෙන් අරගෙන මේක රවුම හදලා අර අපි පැටිස් හදන්නේ අන්න ඒ වගේ මේක ටිකක් මෙන්න මේ විදිහට තද කරලා ෆිලිං එක ඇතුළට දාලා වටේට සීල් කරන්න. මෙන්න මේ වගේ. මේ විදිහට සීල් කරලා ඊළඟට මේ වගේ ගෑරුප්පුවක් අරගෙන ගෑරුප්පුව වතුරට දාලා තෙමලා මෙන්න මේ විදිහට මේ ගෑරුප්පුවෙන් හොඳට සීල් කරන්න. ඉතින් මේ වගේ හදන ඒවා මේ වගේ තසෙමකින් තියන්න. මම ඔයගොල්ලන්ට තව එකක් හදන හැටි පෙන්නන්න. මේ විදිහට ෆිලිං එක ඇතුළට දාලා දෙපැත්තෙන් සීල් කරන්න. අතින් මේ වගේ සීල් කරලා ඊට පස්සේ ගෑරුප්පුවෙන් සීල් කරන්න. ගෑරුප්පුවෙන් සීල් කරනකොට ගෑරුප්පුව තෙමලා ඉවර වෙලා මෙන්න මේ විදිහට සීල් කරන්න. මේ විදිහට අනිත් පිරෝගි ටිකත් හදන්න. පාන් පිටි කෝප්පකින් අපි මේ වගේ පිරෝගි 15ක් හැදුවා. අපි දැන් මේ පිරෝගි ටික හදන්නේ කොහොමද කියලා බලමු. මේ වගේ භාජනයකට වතුර එකක් පුරවලා මේ හොඳට උතුරන්න තියන්න. ඔයගලන්ට පේනා නේද දැන් මේ වතුර එක හොඳට මේ බුබුලු දාලා රත් වෙලා තියෙන්නේ. ඒ වගේ වෙලාවෙදී අපි හදපු පිරෝගි මේ විදිහට වතුර එකට දාන්න. මේ විදිහට වතුර එකට දාලා ඉවරලා විනාඩි 4ක් 5ක් විතර තියන්න. මේ තියෙන්නේ විනාඩි 5කට පස්සේ පිරෝගි. මේ වගේ පේපර් ටවල් එකක් දාපු තසිමකට වතුර බේරලා මේ විදිහට අරන් තියන්න. ඉතුරු පිරෝගි ටිකත් මේ විදිහටම විනාඩි 5ක් විතර බොයිල් කරලා අරගන්න. මේ විදිහට බටර් ටිකක් රත් වෙන්න තියන්න. බොයිල් කරපු සගෝරි මේ විදිහට බ්‍රවුන් කරන්න.
මේ වගේ පන්නන පාට වෙනකොට අනිත් පැත්ත හරවන්න. දෙපැත්තම මේ විදිහට බ්‍රවුන් කරන්න. දෙපැත්තම මේ වගේ පන්නන පාටට බ්‍රවුන් වෙනකොට මේ විදිහට භාජනයකට අයින් කරන්න. මේ විදිහට අනිත් පොගෝරි ටිකත් හදන්න. මේ තියෙන්නේ රසවම රසට අපි හදපු පරෝගි. ඕගොල්ලත් මේ විදිහට පරෝගි හදලා බලන්නකෝ කොච්චර රසද කියලා. බොහොම ස්තුතියි.